හැලෝ ඇලුනේ ඔන්න අද අපිට ඇවිලා තියෙනවා බෝඩ් එක. ඉතින් මේක HP බෝඩ් එක පෝඩ් නම්බර එක LAE 802P LAE 802P බෝඩ් එක. මේ බෝඩ් එක උඩින් කන්ඩිෂන් එක බලුවා මාරි ෂෝක් එකට තියෙන හැබැයි යට ගොඩක් අවුල්. ඉතින් අපි බලමු මේකේ මොකද්ද අවුල වෙලා තියෙන්නේ කියලා. මට ඊට කලින් මේකේ DC jack එක ගොඩක් වෙලාවට ගන්න වෙයි මට විනාඩි දවල් කෝල් එනවා. හරි මේකේ DC jack එක ගැව්වහම මිලියම්පියර් මගේ ගහලම් පෙන්නන්න. මේකේ jack එක ගලව ගන්න ඕනේ. jack එක ගලවලම ගමුනේ. තවත් shop එකකින් ආපු එක. මේක අර jack එක ගලවනකොට පොඩ්ඩක් අර hinges කැඩෙන කේස් එකක් එනවනේ. අපේ වැරදකින් නෙමෙයි. නිකන් මෙහෙම අල්ලනකොට කටස් ගාලා එක තැන කැරකි කියනවා. පෑන් එක ගලව ගත්තා. එකෑනයක් ගැලවුණා. ෂුවර් නෑ ගැලවේද කියලා. ගැලවුණ අවුලන්නේ. අම්බෝ හරි තදයි. මේ කැඩලා තියෙන්නේ. පාවට නැත් ගමු. හරි බෝඩ් එක ක්ලීන් කරන්න කලින් වීඩියෝ එකක් කරන්න ගත්තේ නැත්තම් අපරාධයි. මිලියම්පියර් 16යි. වෝල්ටේජස් බලමු. වෝල්ටේජස් බලමු. වෝල් ලයින් එක අපිට චෙක් කරගන්න පුළුවන් කරන්ට් සෙන්සිං රෙසිස්ටර් එක ගාවින්. කරන්ට් සෙන්සිං රෙසිස්ටර් එකේ වෝල්ටේජ් එක නැහැ. මයික්‍රොස්කෝප් එකෙන් බලමු. මේ ලයිට් එක පත්තු වෙන්නේ නැහැ DC jack එකේ. මෙතන ලයිට් එක පත්තු වෙන්නේ නැහැ. ඒක පත්තු වෙන්න ඕන නේද? ඒක පත්තු වෙන්න ඕන. මෙතින කරන්ට් සෙන්සිං රෙසිස්ටර් එක මේකට එන්නේ නැහැ. හැබැයි අපේ DC ඉන් එකට එනවා. DC ඉන් එකට එනවා අරකට එන්නේ නැහැ කියන්නේ ඔයක් හරි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේ වෙලාවට ලයින් 19 වෝල්ට් ලයින් එක ෂෝට්ද කියලා බලන්න ඕනේ. බෑඩ් මොඩ් දාලා ෂෝට් නැහැ. 19 වෝල්ට් ලයින් එකත් ෂෝට් නැහැ. අපි මේක චුට්ටක් ක්ලීන් කරමු. මේ 3 වෝල්ට් 5 වෝල්ට් සෙක්ෂන් එකේ තියෙන පොඩි ජරාව ටික. ඒ ටික ඔක්කොම ක්ලීන් කරගමු. බෝඩ් එක අනිත් පැත්ත නම් එච්චර ලොකුවට නෑ. හරි දැන් අපි බලමු. වෝල්ටේජස් වලට අරගෙන අපි බලමු charging IC එකේ තත්ත්වය. දැන් අපි දන්නවා 19 වෝල්ට් ලයින් එක අපේ ෂෝට් නෑ කියලා. එතකොට අපි බලමු පව දුන්නා
19 වෝල්ට්ස් එනවා අපේ 20 වෝල්ට්ස් මේ පැත්තට අවුට් කරන්න ගේට් එකට 25 වෝල්ට්ස් තියෙන්න ඕනේ ගේට් එකේ 25 වෝල්ට්ස් නැහැ එතකොට මේ බලන්න මෙතන charging IC එක මේ charging IC එකේ මෙන්න මේ resistor එක ගිනි අරන් තියෙනවා බලන්න මැද්දෙන් තිතක් වගේ තියෙනව නේද කැමරේ චුට්ටක් පැත්තට ගිහලා තියෙනවා මේ මැද්දෙන් තිතක් වගේ තියෙනවා ඒතර මේතනින් තමයි charging IC එකට voltage එක ඉන් කරන්නේ current එක ඉන් කරන්නේ ඒක එක පැත්තක තියෙනවා 19.52 අපිට schematic ඕනේ නැහැ මේකට මෙතෙන්ට එන්න ඕනේ 20 නෑ මෙතෙන්ට එන්න ඕනේ 20 volts මෙන්න මෙතෙන්ට මෙතන 20 sorry පේන්නේ නැහැ අනේ ස්ටොප් වෙලා විනාඩියක් දෙන්න ආයි ස්විච් කරලා ආයි ගමු සමහරවිට පොඩ ඩාම් වෙනවා ඩූම් වෙනවා එම් වෙනවා අපේ මෙතෙන්ට එන්න ඕනේ මෙතන 20 volts එනවා මෙතනින් මේ පැත්තට එන්න ඕනේ පොඩ්ඩක් drop voltage එක අඩුවෙන් එන්න ඕනේ මොකද මේක diode එකක් through යනකොට voltage එක අඩු වෙනවා මෙතන තියෙනවා අපේ 20 volts මෙතනක් තියෙන්න ඕනේ මේ resistor එක පිච්චිලා ඉඳ නැත්තේ ඉතින් පිච්චිනවහම වැඩේ අවුල් අපි ඒකට එකක් රීප්ලේස් කරගන්න ඕනේ ඊට කලින් අපි බලන්න ඕනේ පිච්චෙන පැත්තට අනිත් පැත්ත කියන්නේ IC එක පැත්තට වෙන්න ෂෝට් එකක් තියෙනවා කියලා ෂෝට් එකක් තියෙනවා මේ පැත්තේ ෂෝට් එකක් නැහැ හැබැයි මේ පැත්තේ ෂෝට් එකක් තියෙනවා එතකොට අපි දැනගන්න ඕනේ ෂෝට් එක මේ IC එකේද තියෙන්නේ කියලා නේද ඒකට මම වෝල්ටේජ් එක ඉන්ජෙක්ට් කරනවා වෝල්ට් 3ක් විතර මොකද ඒක ඩිරෙක්ට් charging IC එකට යන නිසා වෝල්ට් 3ක් විතර ඉන්ජෙක්ට් කරලා බලනවා කොහෙද රත් වෙන්නේ කියලා charging IC එක රත් වුණොත් charging IC එක රිප්ලේස් කරන්න රත් වෙන්නේ මේ කැපැසිටි එක මේ කැප් එක රත් වෙනවා ඒ කියන්නේ මේ කැපැසිටි එක අවුල් එතකොට මේ කැපැසිටි එක රිමූව් කරලා මේ වෙනුවට අලුත් කැපැසිටි එකකුයි රෙසිස්ටර් එකකුයි දාන්න ඕනේ රෙසිස්ටර් එකක් 10 ohm ohm 10ක රෙසිස්ටර් එකක් තියෙන්නේ අලුත් රෙසිස්ටර් එකක් තියෙනවා කැප් එකක් තමයි ප්‍රශ්නේ කැප් එකකුත් අපි පරණ බෝඩ් එකකින් ගලවගෙන දාගමු මගේ 19 volt කැපැසිටර්ස් ඔක්කොම වගේ ඉවරයි ඔක්කොම වගේ නෙමෙයි ඔක්කොම ඉවරයි ඉතින් අපි මේකට 19 volt රේල් එකේ කැපැසිටර් එකක් ගන්න අපිට මේක ගත හැකියි මෙයා ඔයාලා බොඳ ඇති එච්චර හිතන්න එපා ඒක ගලවන එකනේ ඒකෙන් ගමු කැප් එක දැන් ෂේප් නේ හරි ගලවමු මේ ගොඩක් කට්ටිය අහනවා හීට් එක කොච්චරද එහෙම කියන්න බෑ. ඒ කියන්නේ බෝඩ් එක ඝනකම නම් හීට් එක වැඩියෙන් ගන්න. රෙසිස්ටර් එක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න ඕන. අපිට ඔය දෙන්න තමයි රීප්ලේස් කරගන්න තියෙන්නේ. ෆ්ලක්ස් ටිකක් දාගෙන
නැද්දෙන් කඩලයිය අරකට සයිසක චුට්ටක් වැඩ එක ගැටලුවන්නේ රේල් එක එකනම් දාත ඒ කියන්නේ ඔතන යන වෝල්ටේජ් එකනේ බලන්න ඕනේ අපි රෙසිස්ටර් එකට ධනක් වෙනක් නැහැ හින්දා ගැටලුවන්නේ අපි අර කලින් ජරා වෙලා තිබ්බ තැන් ටික චුට්ටක් අපි ක්ලීන් කරගමු නේ එනාලියක් දෙන්න අපේ වෝල්ටේජස් ටික සේරම හැදෙනවා ඔයගොල්ලෝ දැක්කනේ බෝඩ් එක ඔන්න වෙනවා ඊට අමතරව අපි බලන්න ඕනේ බැටරි කනෙක්ටර් එක ෂෝට්ද කියලා සමහර වෙලාවල ඒ පැත්ත ෂෝට් වෙන අවස්ථා තියෙනවා ප්‍රශ්නයක් නැහැ අපි මේක දාලා බලමු වැඩ කරයිද කියලා වැඩ කරන්න ඕනේ පොතේ හැටියට දැන් ලොකෝ ප්‍රශ්නේ මේක ඩිස්ප්ලේ කරනකොට මොන හරි වෙයිද කියලා විනාඩියක් දෙන්න අනේ කෝල් වෙනවා හොගාලා හරි